Hello everyone, welcome back to Sampath Kaluarachchi YouTube channel. බොහෝ වෙලාවට මම දැකලා තියෙනවා ඉංග්‍රීසියෙන් කතා කරන ආධුනිකයින්ට do you භාවිතය සහ are you භාවිතය නිතරම පැටලෙනවා. සමහර විට ඔබටත් ඉංග්‍රීසියෙන් කතා කරනකොට do you සහ are you භාවිතය පැටලෙනවා වෙන්න පුළුවන්. සමහර විට විශ්වාසයෙන් නිවැරදිව මේ භාවිත කරන ආකාරය ඔබ නොදන්නවා වෙන්න පුළුවන්. මේ වීඩියෝ එක හරහා ඔබට මම ඊටාම සරලව, ඊටාම පැහැදිලිව do you භාවිතය සහ are you භාවිත කරන ආකාරය කියලා දෙනවා. ඊට කලින් ඔබට මතක් කරන්න කැමති මැයි මාසයේ අපි ආරම්භ කරන අපගේ ත්‍රෛමාසික ඔන්ලයින් ප්‍රායෝගික ඉංග්‍රීසි පාඨමාලාවේ ආරම්භක දින නොමිලේ දේශනයට ඔබට සම්බන්ධ වීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔබ කැමති නම් ඉංග්‍රීසි භාෂාව පිළිබඳ දැනුවත් වෙන්න අපගේ පාඨමාලාව පිළිබඳ දැනුවත් වන්න පහත තියෙන අපගේ WhatsApp group එකට ඔබට join වෙන්න පුළුවන්. WhatsApp group එක හරහා ඔබට ඒ පිළිබඳ වැඩිදුර විස්තර ලබා ගන්න පුළුවන්. හොඳයි, අපි යමු එහෙනම් do you සහ are you භාවිතය නිවැරදිව ඉගෙන ගන්න. ඔබ හොඳින් මතක තියාගන්න do youට පස්සේ අපි භාවිත කරන්නේ ක්‍රියාපදයක්. සාමාන්‍යයෙන් එදිනෙදා කරන කියන දේවල් පිළිබඳ ප්‍රශ්න ඇසීමේදී අපි do you භාවිත කරනවා. ඔයා TV බලනවද? Do you watch TV? Do youට පස්සේ verb එකක්මයි භාවිත කරන්නේ. ඒ verb එකේ කිසිදු වෙනසක් කරන්නේ නැහැ ක්‍රියාපදයේ base form එක. නොඑසේනම් මූලික ස්වරූපය තමයි අපි භාවිත කරනු ලබන්නේ. ඔයා නවකතා කියවනවද? Do you read novels? ඔයා සාමාන්‍යයෙන් නවකතා කියවනවද? Do you read novels? ඔයා උදේට තේ බොනවද? Do you drink tea in the morning? Do you drink tea in the morning? ඔයා උදේට තේ බොනවද? සාමාන්‍යයෙන් කරන කියන දේවල් පිළිබඳ වර්තමාන කාලයෙන් ප්‍රශ්න ඇසීම සඳහා අපේ do you භාවිත කරනවා. do youට පස්සේ ක්‍රියාපදයේ base form එක තමයි තියන්නේ. හොඳයි, අපි ඊළඟට යමු are you භාවිත කරන ආකාරය ඉගෙන ගන්න. ඔබ හොඳින් මතක තියාගන්න are youට පස්සේ අපිට noun එකක් තියන්න පුළුවන්. නාම පදයක් තියන්න පුළුවන්. ඒ වගේම are youට පස්සේ අපිට adjective එකක්, නොඑසේනම් නාම විශේෂණ පදයක් තියන්න පුළුවන්. ඒ වගේම are youට පස්සේ අපිට on, in, at වැනි preposition එකක්, නිපාත පදයක් භාවිත කරමින් හදන වාක්‍ය කොටසක්, නොඑසේනම් phrase එකක් තියන්න පුළුවන්. අපි උදාහරණ කීපයක් අරගෙන බලමු. Are you a teacher? ඔයා ගුරුවරියක්ද? එහෙම නැත්නම් ඔයා ගුරුවරයෙක්ද? A teacher කියන්නේ noun එකක්, නොඑසේනම් නාම පදයක්. Are you a teacher? ඔයා ගුරුවරයෙක්ද? නොඑසේනම් ඔයා ගුරුවරියක්ද? Are you kind? ඔයා කරුණාවන්තයිද? kind කියන්නේ adjective එකක්, නොඑසේනම් නාම විශේෂණ පදයක්. Are you kind? ඔයා කරුණාවන්තයිද? අපිට පුළුවන් ඕන නම් මෙන්න මෙහෙමත් අහන්න. Are you a kind teacher? ඔයා කරුණාවන්ත ගුරුවරියක්ද? Are you a kind teacher? එතනදී adjective එක සහ noun එක දෙකම භාවිත කරලා තියෙනවා. ඔබට ඕන තරම් ප්‍රශ්න අහන්න පුළුවන් are you භාවිත කරලා, ඉන් පසුව noun එකක් එහෙම නැත්නම් adjective එකක් භාවිත කරලා. Are you happy? ඔයාට සතුටුද? Are you hungry? ඔයාට බඩගිනිද? Are you tired? ඔයාට මහන්සිද? Happy, hungry, tired කියන්නේ adjectives, නොඑසේනම් නාම විශේෂණ පද. මෙන්න මේ ආකාරයට ප්‍රශ්න අහන්න පුළුවන් are youට පස්සේ නාම විශේෂණ පදයක්, නොඑසේනම් adjective එකක් භාවිත කරලා. හොඳයි, එහෙනම් අපි යමු phrase එකක් දාන්න. අපි මෙන්න මෙහෙම ප්‍රශ්න අහනවානේ. ඔයා ඔෆිස් එකේද ඉන්නේ? ඔයා ගෙදරද ඉන්නේ? ඔයා ටවුන් එකේද ඉන්නේ? මෙන්න මෙවැනි ප්‍රශ්න අහනකොට අපි are you භාවිත කරනවා. Are you in the office? ඔයා ඔෆිස් එකේද ඉන්නේ? In the office කියන කොටසට අපි කියනවා phrase එකක්, නොඑසේනම් වාක්‍ය කොටසක් කියලා. Are you in the office? ඔයා ඔෆිස් එකේද ඉන්නේ? are youට පස්සේ අන්න ඒ ආකාරයේ phrase එකක් ඔබට භාවිත කරන්න පුළුවන්. Are you at home? ඔයා ගෙදරද ඉන්නේ?
Are you in the town? ඔයා town එකේද ඉන්නේ? අන්න ඒ ආකාරයේ phrase එකක් අපිට are you ට පස්සේ භාවිත කරන්න පුළුවන්. ඔබ කිසි විටකවත් අන්න ඒ අවස්ථා සමග do you භාවිත කරන්න එපා. Do you a teacher? අපි කියනවද එහෙම? අපි කියන්නේ වැරදි. Do you kind? ඔයා කරුණාවන්තයිද කියලා අහනකොට do you kind කියනවද? නෑ, වැරදි. Do you in the office? ඔයා ඔෆිස් එකේද ඉන්නේ? Do you in the office කියනවද? නෑ, වැරදි. අපි ඒ අවස්ථාවලදී ගන්නේ are you කියන භාවිතය. හොඳින් මතක තියාගන්න. ඒ සමගම ඔබට මතක් කරන්නට ඕන are you ට පස්සේ අපි ක්‍රියාපදයේ ing ස්වරූපේ භාවිත කරනවා මේ වෙලාවේ කරමින් සිටින ක්‍රියා පිළිබඳ ප්‍රශ්න ඇසීමේදී. ඔයා TV බලද ඉන්නේ? Are you watching TV? ඔයා පත්තරයක් කියවමින්ද ඉන්නේ? Are you reading a newspaper? මේ වෙලාවේ කරමින් සිටින දෙයක් පිළිබඳ ප්‍රශ්න ඇසීමේදී අපි are you සමග ක්‍රියාපදයේ ing ස්වරූපේ භාවිත කරනවා. present continuous tense එක භාවිත කරනකොට අපි මෙන්න මේ රටාව බොහෝ වෙලාවට ඉගෙන ගන්නවා. හොඳයි. ඔබ හොඳින් මතක තියාගන්න එහෙනම් do you ට පස්සේ verb එකක් දාන්නේ, are you ට පස්සේ noun එකක්, adjective එකක්, එහෙම නැත්නම් phrase එකක් අපිට දාන්න පුළුවන්. අවසාන වශයෙන් ඔබට නැවතත් මම මතක් කරනවා අපගේ ත්‍රිමාසික ඉංග්‍රීසි පාඨමාලාවේ ආරම්භක දින නොමිලේ දේශනයට ඔබට සම්බන්ධ වීමේ හැකියාව තියෙනවා. පහත අපගේ WhatsApp group එකට සම්බන්ධ වීමෙන් ආරම්භක දින නොමිලේ දේශනය අපි මැයි මාසයේ පවත්වනවා. ඔබට සියලුම විස්තර WhatsApp group එක හරහා ඔබට ලබා දෙන්න බලාපොරොත්තු වෙනවා. පහත description එකේ වගේම පළමු comment එකේ තියෙනවා අපගේ WhatsApp group එක. ඒට සම්බන්ධ වෙන්න. හොඳයි එහෙනම් අපි තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ගිහින් එන්නම්. Have a nice day. Bye.